හිමින් දාපල්ලා ගොව්වා අත ගහන්න ගියාම නගිනවා බං. ආ ගේමින් අපේ කවුද මෙයා? ගේමින් වයිට් සයිලන්ට් ඔබට දෙන්නම් ඈ ඉඳපන් දෙනකන්. Oh my God! Wow! ගහලා දීපන්කෝ එකෙක් ඇවිල්ලා ගහන්න ගියාම ට්‍රැක පයින්නවා බං. 69යි 45යි 42යි 6යි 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 2. ඔන්න ඉතින් අපි සයිලන්ට් ගේ ඇකවුන්ට් එක තමා බලන්න යන්නේ ගැම්මටම. මෙන්න ඉන්නා කොල්ලා. වාව්. වාසි ඉතින් කොල්ලා කෙලින්ම ලෙවල් 54 ලයික් තියෙනවා 1602ක් තියෙනවා. ක්ලෑෂ් ස්ක්වාඩ් පැත්ත BR rank පැත්ත සුපීරියර් කොල්ලා ගහන් tie. ආ ධෝනිත් එක්ක දාලා ඩයිනමික් ඩුවෝ එකකුත්. No, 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 no. ඕන් ඕක තමා ප්‍රශ්නේ. වාසි වාසි අඩෝ මේ කෑල්ල මෙතෙන්ට දාහන්. මෙතෙන්ට දාලා මේක දානවා මෙතෙන්ට, මේක දානවා මෙතෙන්ට, මෙතෙන්ට දාලා මෙතෙන්ට එකක් දානවා. එතකොට ලස්සනයි ඇකවුන්ට් එක. Nice. අවුලක් නෑ කොල්ලගේ වාසි. ප්ලේයින් පැත්ත ගත්තොත් අපි බලමු. KD rate එක එකට ආසන්නව තියෙ. අවුලක් නැත, අවුලක් නැත. සෝලෝ තමා වැඩිපුරම ගහන්නේ. ඒකේ තියෙ KD rate එක 3ක්. CS rank පැත්ත ගත්තොත් අපි බලමු කොල්ලගේ හෙඩ්ෂොට් රේට් එක තියෙනවා. කෝ බං හෙඩ්ෂොට් රේට් එක? 132ක් තියෙ. ගැම්මක් ඈ ගැම්මක්. වාසි බං. සුපිරි කොර. වෙපන් පැත්ත ගත්තොත් ඉතින් අවුලක් නෑ, තාම හදාගෙන යන ඇකවුන්ට් එකක්. වාසි සුපිරි කොල්ලෝ සුපිරි. ඕ ගැම්මක් ඈ.